දෙදෙනෙක්ගේ ආදරයක් ඇතුළට තුන්වෙන්නෙක් එනවා කියන්නේ ඒ ජීවිත තුනම විනාශයකට අතවැනීමක්. මේ කියන්න යන සිදුවීමත් ඉතා ආදරයෙන් විවාහ ජීවිතේ ආරම්භ කරපු ස්වාමි පුරුෂයාව අමානුෂික ලෙස මරා දමා සැත්කමක් මගින් තම ස්වාමි පුරුෂයාගේ පෙනුම ලබා දෙන්නට ගිය චපල බිරිඳකගේ කතාවක්. ස්වාති කියන්නේ ඉන්දියාවේ හයිද්‍රාබාද් වල ජීවත් වුණු දරුවන් දෙදෙනෙකුගේ මවක්. ස්වාතිගේ ස්වාමි පුරුෂයා තමයි සුදාකර් කියන්නේ. සුදාකර් ව්‍යාපාර කටයුතු සහ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ කටයුතු එක් හරිම කාර්යබහුල ජීවිතයක් ගත කරපු කෙනෙක්. ස්වාති හයිද්‍රාබාද් වල පෞද්ගලික රෝහලක හෙදියක් විදිහට සේවය කරන අතරේ සුදාකර්ගේ කටයුතු වෙනුවෙන් ප්‍රිම සහයෝගයෙන් තමයි කටයුතු කරලා තියෙන්නේ. ඔය අතරේදී ස්වාතිට සුවනවන කොන්දේ අමාරුවක් නිසා දිගින් දිගටම පීඩා විඳින සිද්ධ වෙනවා. මේ කොන්දේ අමාරුව නිසා එදිනෙදා වැඩ කටයුතු වගේම රාජකාරී වැඩ කටයුතුත් අතපසු වෙන නිසා සුදාකර් ස්වාතිව බෞද්ධ චිකිත්සක ප්‍රතිකාර වෙනුවෙන් යොමු කරන්න තීරණය කරනවා. ස්වාතිත් ඒකට එකඟ වෙනවා. ස්වාති තමන්ගේ ප්‍රතිකාර වෙනුවෙන් තෝරාගන්නේ රාජේෂ්ව. රාජේෂ් කියන්නේ හයිද්‍රාබාද් වල හිටිය බෞද්ධ චිකිත්සකවරයෙක්. මුල් දින කිහිපෙම රාජේෂ්ගේ ප්‍රතිකාර මධ්‍යස්ථානයේ ස්වාතිව එක්කගෙන යන සුදාකර් ආවට පහු වෙනකොට සුදාකරට ඒ වෙනුවෙන් කාලය වෙන් කරගන්න බැරි වෙනවා. සුදාකර්ගේ හදිසි වැඩ එක්ක කාර්යබහුල වෙනකොට ස්වාතිගේ බෞද්ධ චිකිත්සක ප්‍රතිකාර සායනය වෙනුවෙන් ස්වාතිට තනියම තමයි යන්න වෙන්නේ. සාමාන්‍යයෙන් සුරූපී තරුණයක් වුණු ස්වාති ඉතා ඉක්මනින් රාජේෂ්ගේ අවධානය දිනා ගන්නවා. ඒ වගේම ස්වාමි පුරුෂයාත් නැතුව තනියෙන් ප්‍රතිකාරවලට එන ස්වාතිව ඉතාම ඉක්මනින් තමන්ගේ ග්‍රහණයට ලක් කරගන්න රාජේෂ් සමත් වෙනවා. ඒ අනුව ටික කාලයක් යනකොට දෙදෙනා අතරේ ඉතා දැඩි සම්බන්ධතාවයක් හටගන්නවා. දවස් 30ම එකිනෙකා සමග කෙටි පණිවිඩ හුවමාරු කරගන්නවා. කොහොම හරි සුදාකර් එක්ක විවාහ වෙලා පළවෙනි සංවත්සරය වෙනකොට රාජේෂ් එක්ක ස්වාති ප්‍රේම සම්බන්ධතාවයක් පටන් අරගන්නවා. ඊට පස්සේ අවුරුදු 2ක් විතර හැමෝටම හොරින් ස්වාති රාජේෂ් එක්ක ප්‍රේම සම්බන්ධතාවයක් පවත්වාගෙන යනවා. සුදාකර් ගොඩක් දවස්වල ගෙදර නැන්දෙන්නේ නැති නිසා රාජේෂ් ස්වාතිගේ ගෙදර එන්නත් රැය පහන් කරන්නත් පුරුදු වෙනවා. කොහොම හරි ටිකින් ටික කාලේ ගත වෙනකොට ස්වාති මේ රඟපෑමත් එක්ක හරිම විඩාවට පත් වෙනවා. සුදාකර් තමයි මාව මේ තත්ත්වයට පත් කළේ. එයා මට කිසිම අවධානයක් දුන්නේ නැහැ. එයා දිවේ සල්ලි පස්සේ. ඒත් රාජේෂ් මාව ආදරයෙන් බලාගත්තා. ඒත් හැමදාම සුදාකරට හොරෙන් රාජේෂ් එක්ක ජීවත් වෙන එක මට එපා වෙලා තිබුණේ. ඒ නිසා අන්තිමට මම තීරණය කළා සුදාකර්ව මරලා රාජේෂ් එක්ක මගේ ජීවිතේ ඉස්සරහට යන්න. මම මාස 3ක් තිස්සේ මේ ගැන සැලසුම් කළා. අන්තිමේදී ඒ වඩු ෆිල්ම් එක බලලා මට අදහසක් හොයාගන්න පුළුවන් වුණා. ස්වාති මෙහෙම කියන්නේ තමන්ගේ සාම්පුරුෂයාගේ ඝාතනය වෙනුවෙන් පොලිස් අත්අඩංගුවට පත් වුණාම. ස්වාති සැලසුම් කරන සුදාකර්ව මරලා දාලා ප්ලාස්ටික් සැත්කමක් මගින් සුදාකර්ගේ මුහුණුවර රාජේෂ්ට අරගෙන දෙන්න. ජේවාඩු කියන මලයාලම් චිත්‍රපටය තමයි ඇයට ඒ සඳහා අදහස් දෙන්නේ. ඉස්සෙල්ලම සුදාකර්ව මරලා කිසිම කෙනෙකුට හොයාගන්න බැරි වෙන්න හංගන්න ස්වාති තීරණය කරනවා. ඊට පස්සේ රාජේෂ්ගේ මූණට ඇසිඩ්වත් කරලා ඔහුගේ මුහුණ ප්ලාස්ටික් සැත්කමකින් සුවපත් කරන්න ඕනෑ කරන මට්ටමට පත් කරගන්න අවශ්‍ය බවත් ස්වාති සැලසුම් කරනවා. ඊට පස්සේ සුදාකරට කට්ටියක් ඇසිඩ් ගැහුවා කියන කතන්දරේ ප්‍රචාරය කරලා රාජේෂ්ව රෝහල්ගත කරන්නත් සැලසුම හදාගන්නවා. සැලසුම ගැන අඩුවක් නැති බව වටහා ගත්තට පස්සේ ස්වාති මේ සැලසුම රාජේෂ්ට කියනවා. රාජේෂුත් මේ සැලසුම ක්‍රියාත්මක කරන්න කැමති වෙනවා. ස්වාති ඉස්සෙල්ලම කරන්නේ ළමයි දෙන්නවත් අරගෙන අම්මලගේ ගෙදර යන එක. ප්‍රතිකාර එක්ක ළමයි දෙන්නගේ වැඩ කරන අපහස නිසා දින කිහිපයකට ළමයින්ව අම්මලගේ ගෙදරින් ඇරලවනවා කියලා ස්වාති සුදාකරට කියනවා. ඊට පස්සේ 2017 නොවැම්බර් 27 වෙනිදා ස්වාති රාජේෂුයි සුදාකර්ගේ ජීවිතයට තිත තියන්න සූදානම් වෙනවා. සුදාකර් ගෙදර ආවම රාජේෂ් හැංගිලා ඉඳලා සුදාකර්ගේ ඔළුවට පොල්ලකින් ගහනවා. ඒත් සුදාකර් ඉන් මිය යන්නේ නැහැ. සිහි විකල් වෙන සුදාකර් රෝහල්ගත කරන්න එදා ස්වාතිට සිදු වෙන්නේ අසල්වාසීන් පිරිසක් එවෙලෙම ගෙදරට එන නිසා. ස්වාති සුදාකර්ගේ පවුලේ අයටත් සුදාකර් අසනීප වෙලා රෝහල්ගත කළ බව කියනවා. සුදාකර්ගේ පවුලේ අය රෝහලට එනවා. අවශ්‍ය ප්‍රතිකාර වලට පස්සේ සුදාකර් සාමාන්‍ය විදිහට සුවපත් වෙනවා. ස්වාති සුදාකර්ව ගෙදර එක්කගෙන යනවා. ඒත් සුදාකර් ඉන්නේ කියා ගන්න නොතේරෙන අවිනිශ්චිත හැඟීමක් එක්ක. ස්වාති කියන්නේ සුදාකර් ලිස්තලා වැටුණු බව. ඒත් සුදාකරට එහෙම බවක් මතකයක්වත් නැහැ. ඒ නිසා සුදාකර් කියනවා තමන්ගේ නෑදෑ සහෝදරයෙකුට ගෙදර ඇවිල්ලා නවතින්න කියලා. මේ නිසා ස්වාතිට වැටහෙනවා සුදාකර් තමන් ගැන සැක කරන්න පටන් අරන් කියලා. රාජේෂ් මම අරවින්දව ගමේ යවුවා. ඔයා එන්න. අපි මේක ඉවර කරන්න ඕනේ. ස්වාති වහාම රාජේෂ්ට අමතුමක් අරගෙන එහෙම කියනවා. රාජේෂ් ඒ ගමම ස්වාතිගේ ගෙදරට එනවා. දෙදෙනා එක එකතු වෙලා සුදාකරට නිදි බෙහෙත් එන්නත් කරනවා. ඊට පස්සේ මෝල් ගහකින් ගහලා සුදාකරව මරනවා.
ඉතා ඉක්මනින් දෙන්නත් එක්කම එකතු වෙලා සුදාකර්ගේ මලසිරුර යාබදව තිබුණු කැලෑවකට අරගෙන ගිහිල්ලා පෙට්‍රෝල් දාලා පුච්චනවා. ඊට පස්සේ අලු කැලෑවේ තනින් තන විසිරවනවා. පළවෙනි අදියර ඒ විදිහට අවසන් කරාට පස්සේ ස්වාති රාජේෂ්ට ඇසිඩ් වක් කරලා ඉතාම ඉක්මනින් රාජේෂ්ව පෞද්ගලික රෝහලට ඇතුළත් කරනවා. ස්වාති සුදාකර්ගේ ගෙදර අයටත් පණිවිඩය කියනවා. සුදාකර් එළිය වාඩි වෙලා හිටියේ. මට මහහඩින් කෑ ගහනවා වුණා. මම දැක්ක දෙන්නෙක් දුවනවා. ස්වාති කියන්නේ එහෙම. මේ අතර රාජේෂ්ගේ ප්ලාස්ටික් සත්කම වෙනුවෙනුත් කටයුතු සූදානම් කරනවා. එතනදී සුදාකර්ගේ මුහුණ රාජේෂ්ට එන විදිහට වැඩේ අවසන් කරන එක තමයි ස්වාතිගේ සැලැස්මේ අවසාන පියවර. කොහොම හරි සුදාකර්ගේ පවුලේ අයට මේ ගැන සැක හිතෙන්න ගත්තේ සුන්දර් ඊටාම ප්‍රිය කරන එළුමස් සුප් එක රාජේෂ් ප්‍රතික්ෂේප කරන නිසා. රෝහලින් විස්තර හොම දැනගන්න ලැබෙනවා. නිර්මාංශ ආහාර තමයි රෝගියා වෙනුවෙන් එන් කරලා තියෙන්නේ කියලා. ඒත් සුදාකර් කියන්නේ මස් මාළු වලට ඊටාම ප්‍රිය කෙනෙක්. සුදාකර්ගේ පවුලේ අය වහාම මේ ගැන පොලිසියට පැමිණිලි කරනවා. ඊට පස්සේ සැකේ ස්වාති දිහාවට එල්ල වෙනවා. මුලදී කිසිම දෙයක් නොකියුවත් පස්සේ ස්වාති හැමදේම පාපොච්චාරණය කරනවා. ස්වාති සහ රාජේෂ්ව සිරගත කරනවා. එළුමස් සුප් එක නිසා හැමදේම හෙළිදරව් වුණේ. සුදාකර්ගේ නෑදෑයෝ එහෙම කියනවා. අන්තිමේදී ස්වාති සහ රාජේෂ් එකිනෙකාගේ ජීවිත හැමදාට මාදුරේ තියාගෙන තවමත් සිරගත වෙලා ජීවත් වෙනවා. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට අපේ channel එක subscribe කරලා තියාගන්න.